අලුත් අවුරුද්ද සමරන ඔයාට සුබ ආරංචියක් අරන් මම ආවා අද. ඔයත් බර්ත්ඩේ එක සමරන්නේ අප්‍රේල් මාසේ නම් මම ඔයාගේ ඇකවුන්ට් එකට රුපියල් 10000ක් දානවා ඩුබායි ඉඳලා. ඔයාට කරන්න තියෙන්නේ බොහොම පොඩි දෙයක්. සෑම් බ්ලොග් YouTube channel එකට ගිහිල්ලා මම දාලා තියෙන පෝස්ට් එකක්. ඒ පෝස්ට් එකට ඔයාගේ බර්ත්ඩේ එක දිනේ මාසේ කමෙන්ට් කරලා රුපියල් 10000ක් ඩුබායි වලින් මම දාන එක ඔයාගේ කරගන්න. දැන්ම සෑම් බ්ලොග් YouTube channel එකට ගිහිල්ලා ඒ පෝස්ට් එකට ඔයාගේ බර්ත්ඩේ එකේ මාසේ දිනේ සඳහන් කරලා රුපියල් 10000ක් මම දානවා ඔයාගේ ඇකවුන්ට් එකට මේ වීඩියෝ එක බලනවා. එහෙමනම් දැන්ම ගිහිල්ලා කමෙන්ට් එකක් දාලා සිකුරාදා හවස මම දාන YouTube channel එකේ වීඩියෝ එකෙන් කවුද ඒ වාසනාව දිනාගත්තේ කියලා සජීවීව දැනගන්න පුළුවන් ඔයාට. එහෙමනම් දැන්ම ගිහිල්ලා ඒ පෝස්ට් එකට කමෙන්ට් එකක් දාලා අලුත් අවුරුදු මාසේ රුපියල් 10000 ඔයායි කරගෙන සෙලිබ්‍රේට් කරන්න ඔයාගේ බර්ත්ඩේ එක. එහෙමනම් හැමෝටම සුබ අලුත් අවුරුද්දක් වේවා. අපි හමු වෙමු සිකුරාදා වීඩියෝ එකෙන් කවුද ජයග්‍රහණය කරේ කියලා දැනගන්න. බර්ත්ඩේ එක සමරන කෙනෙක්ට රුපියල් 10000ක් දෙනවා කිව්වා ඔයාගේ බර්ත්ඩේ දවසේ. අද Very much, bro. සල්ලි හම්බුණාද ඔයාට? හම්බුණා. කීයක් හම්බුණාද ඔයාගේ 10,000 නෑ account එකට. Birthday girl. සල්ලි හම්බුණාද? Thank you, සල්ලි මට හම්බුණා. ආ ඕකේ එහෙනම් බොහොම සන්තෝෂයි. හරි. සල්ලි හම්බුණා නේද? ඔව්. හරි. එහෙමනම් ගොඩාක් පිං. Wish you a happy birthday and Eid Mubarak. Ramadan Kareem. Thank you so much, අයියේ. හරි. එහෙමනම් Thank you so much. සන්තෝෂෙන් ඉන්න. පුතේ සුබ උපන්දිනයක් වේවා ඔයාට ඉස්සෙල්ලාම. Thank you. හොඳට ඉගෙන ගන්න ඕනේ ලහිරු. ආසයිද ඔයා බයික් එකට? මාමි දුබායි වලින් එවපු බයිසිකලේ මට හම්බුණා. මාමිව මං අමතක කරන්නේ නෑ. මාමිට බොහෝම ස්තුතියි. එහෙමනම් ගයිස් හැමෝටම ජය වේවා..